ආයිබෝවන් යාළුවනේ මේ අද ඔයාලා එකතු වෙලා ඉන්නේ කවිෂ ටෙක්නොලොජි YouTube channel එකත් එක්කයි. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ Google form එකක් create කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම community post එකක් දාලා දෙනවා අලුත් වීඩියෝ එකක් ගෙනවා කියලා. ඉතින් Google form එක හදන්න ඉතින් තමයි අද කියලා දෙන්න හදන්නේ. ඉතින් මොකද්ද මේ Google form එක කියන්නේ? ඇයි අපි Google form එක use කරන්නේ? ඉතින් ගොඩක් දෙනෙක් මේ දවස්වල online invitations වලට invite කරන්න තවත් දෙයකට අපි ඇතුළත් කරගන්න වගේ දේවල් වලට apply කරන්න වගේ දේවල් වලට Google form එක use කරනවා. ඉතින් ඒ නිසා Google form එක හදාගන්න ගොඩක් දෙනෙක්ට අමාරුයි. ඉතින් මමත් කාලයක් හෙව්වා කොහොමද Google form එක create කරන්න කියලා. ඉතින් ඒ නිසා මම දැන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ කොහොමද Google form එක PC එකෙන් කොහොමද create කරගන්නේ කියලා. ඉතින් ඒක ඔයාලට ගොඩක් වටිනවා. මොකද මේ දවස්වල ඕනෙන ප්‍රශ්න නිසා අපි අද වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. මගේ channel එකේ subscribers ලා 800 ළඟයි. ඒ වගේම channel එකේ subscribers ලා 18යි තව පොඩ්ඩයි ඕනේ. ඉතින් ඒ නිසා channel එක subscribe කරන්න උදව් කරන්න. ඉතින් වීඩියෝ එක අලුත් කෙනෙක් නම් කවිෂ ටෙක්නොලොජි YouTube channel subscribe කරන්න. ඒ වගේම වීඩියෝ like එකක් දාන්න. ඔයාගේ නොදැනන මේ වීඩියෝ share කරන්න. අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් අපි මුලින්ම Google Chrome browser එක open කරගන්න ඕනේ. ඉන්න ඊට පස්සේ Google Forms කියලා search කරන්න ඕනේ search bar එකේ. ඉතින් ඊට පස්සේ මට මෙන්න මේ වගේ result එකක් ආවා. ඉතින් අපි first Android මෙන්න පළවෙනි scroll කරලා මේ වඩා ගන්න පුළුවන් වෙන free online form creator කියලා. හරි. ඉතින් අපිට මේ වගේ පල්ලයට ගියන් පස්සේ guidelines බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ අපිට දීලා තියෙන දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක කියවලා බලලා හරියට කරන්න. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මම මෙන්න මෙතන go to forms කියන එක ක්ලික් කරනවා. ඉතින් go to forms කියන එක ක්ලික් කරාන් පස්සේ අපි යන්නේ මෙන්න මේ වගේ page එකකට. ඉතින් අපි මෙන්න මෙතෙන් ආපුවම පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා start a new form කියලා. ඊට blank RSVP contact information, party invite, t-shirt sign up, event register. ඉතින් අපි දැන් තෝරගන්න ඕනේ RSVP කියන එක. මම තෝරගන්න ඉන්නේ එක. ඉතින් ඔයාලා බලන්න recent forms කියන මොනවද කියලා. ඉතින් මම මේ recent forms කියන්නේ මම දැන් හදන්න plan කරපු එකක්. ඒ නිසා මම එන්නේ එක තෝරගන්නවා. හරි. ඒක තෝරගත්තොත් මම ඔයාලා ප්‍රශ්නයක් ඉදිරි ඔයාලට තේරෙන්නේ හදන්න. ඒ නිසා මම අලුතෙන් RSVP එක තෝරගන්නවා. හරි. ඉතින් අපිට මෙන්න මෙතෙන් දාපුවම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. questions බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මුලින්ම change කරන්න ඕන අයින් කරන්න ඕනේ මෙන්න මෙතන event RSVP කියන එක. ඉතින් මම මෙතන photography day කියලා දාගන්නවා. හරි. ඉතින් මම පළවෙනි text එක හදාගෙන ඉවරයි. ඉතින් අපි දැන් කරන්න ඕනේ දෙවෙනි text එක අයින් කරන්න. ඉතින් මම ඒකත් photography day කියලා දාගන්නවා. හරි. ඊට පස්සේ මෙතන can you attend කියලා. ඉතින් අපිට පුළුවන් මෙන්න මෙතන මේක අයින් කරගන්න. ඉතින් මම මේකට email එක add කරන්න කියලා දානවා. හරි. ඉතින් මට ඒක අදාළ නැති නම් මම අයින් කරනවා. ඊට පස්සේ මම මෙතෙන් ඇවිල්ලා මෙන්න මෙතන දාන email කියලා. ඒ කියන්නේ අපේ වැඩේට email එක add කරන්න කියලා. හරි. ඉතින් paragraph short answer කෙනෙක් මම ක්ලික් කරලා දෙනවා. ඉතින් short answer එක දෙసి ඉතින් email එක add කරන එක. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන අහලා තියෙනවා කියන්නේ අපේ කැමති විදිහටද කියලා. ඉතින් ඒ කියන්නේ අපිට දැන් මේක අපි කැමති විදිහට මේක තෝරගන්න අපිට. ඉතින් මම ඒක අයින් කළා. මම මෙතන දෙනවා home address කියන එක. ඉතින් අපිට ඒක contact කරගන්න ලේසි නිසා මම address එක add කරන්න කියනවා. ඉතින් අපිට මෙන්න මේක අයින් කරලා ඉතින් මෙන්න මේකේ short answer කියන එක ක්ලික් කරන්න ඕනේ. හරි. ඉතින් අපි දැන් ඒක හදාගෙන තියවලයි. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඉතින් අපිට මෙන්න මෙතන පුළුවන් ඔයාලට කැමති දෙයක් දෙන්න.
ඉතින් මම මෙතන දෙන contact number එක. ඒ කියන්නේ අපි මෙයාව contact කරගන්න පුළුවන් ඉතින් contact number එක අවශ්‍යයි. හරි. ඉතින් දැන් මෙතන අපි WhatsApp number එකත් හරියනවා. ඉතින් දැන් ඔයාලට ගැටලුවක් ඇති මෙන්න මෙතන අපිට settings කියලා දෙනවා. ඉතින් අපිට පුළුවන් මේක make to quiz කරන්න. ඉතින් ඒ වගේම response බලන්න පුළුවන්. ඉතින් අපි දැන් පුළුවන් හරි. දැන් අපි එක send කෙනෙක් click කරන්න ඕනේ. හරි. ඉතින් අපිට දැන් මෙතන බලන්න පුළුවන් නම් මෙන්න මේ වගේ interface එකක් ආවා. ඉතින් අපිට දැන් මේක වෙලෙසින් මම මේක copy කර ගන්නවා. දැන් මේ URL එක copy කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන copy කියලා දෙනවා. ඊට පස්සේ අපි කාටද යවන්න ඕනේ කියලා. හරි. ඔයාලා දැන් අදාළ කෙනාට යාලා ඒක send කෙනෙක් click කරන්න. හරි. ඉතින් දැන් අපි ඇවිල්ලා ඉන්නේ Google අපි create කරපු Google form එක. ඉතින් දැන් අපි මෙතන අපේ email address එක දෙන්න. ඉතින් ඒ වගේම මෙතන home address එක. ඉතින් contact number එක. ඉතින් අපි ඒක ටික fill කරමු එහෙනම් දැන්. ඉතින් දැන් මම මගේ email එක මෙන්න මේ විදිහට ඒ වගේම මගේ number එකයි ඔන්න ඔක මම හදාගන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතන submit කෙනෙක් click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට බලන්න පුළුවන් අපි දැන් RSVP එකක් හදලා තින්නේ. ඉතින් අපිට මේ response කියන එක ගන්න පුළුවන්. ඉතින් response කියන එකට ඇවිල්ලා තියෙන අපිට පස්සේ මෙන්න මෙයාගේ email address එක ඇවිල්ලා තියෙනවා මෙයාගේ home address එක පස්සේ contact number එක ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහ තමයි Google form එක create කරගන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් videos බලන්න ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහලින් දෙන අතපාඩ subscribe button එක click කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. අපි මේ වගේ තවත් අලුත් video එකකින් හැමෝටම සුබම සුබ දවසක්.